පුදුම ඊර්ෂ්‍යාවක් නේ තියෙන්නේ. මේ පන්සලේ සිල් ගන්නවද? බණ මඩුවේ. මං මේ දොස් පරොස් එහෙම කියනව නෙමෙයි. අපේ කිරි අම්මලා කිරි අත්තලා හරි ඊර්ෂ්‍යයි. මෙහෙත් ඉන්නවද අර මහා උපාසක? මං දොස් පරොස් කියනව නෙමෙයි හොඳේ. ඔය එක කිරියත්ත කෙනෙක් ආවට වඩා වේගෙන් ආපහු යනවා උදේ. මං ඇහුවා කොහෙද යන්නේ? කියපු විදිහටම කියන්නද? අරක අතන ඉඳගෙන කිව්වා. කවුද? අනේ වෙන කෙනෙක් ඇවිල්ලා උන්ද හේත්තු වෙන කණුවට හේත්තු වෙලා. ගත්තේ නෑ සිල්. අනේ අට සිල් දස සිල් කියලා කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලා.